මටනම් ක්ලාස් එක ගොඩක් හොඳයි. හොඳට සෙට් වුණා. දැන් නම් ඇත්තටම පේපර් වල ලකුණු හොඳයි සාමාන්‍යයෙන්. 75 80 විතර තියෙනවා. හොඳයි ඇත්තටම සර්ට ගොඩක් තැන්ක්ස් කියලා තමයි කියන්නේ. ක්ලාස් එක හොඳයි සර්. යකෝ බොල්ලෙන්නේ. සර් දෙකේ කෙල්ල මුලින්ම මේ කෝස් එක කරේ මුලින්ම කෝස් එක ඒ කෝස් එකට මම දැක්කා ලින්ක් එකක් දාලා තිනවා අර ගෲප් එක මම ඒකින් තමයි ජොයින් උනේ මම ජොයින් උනේ වෙන නමකින් සර් එදා මම ජොයින් වෙලා ඒ ක්ලාස් එකේ කොහොමද මුළු ක්ලාස් එකටම හිටියා ඊට පස්සේ අවසාන සර් ක්ලාස් එක නතර කරලා මේ ඉවර කරද්දී මම කොහොම හරි ෆෝන් එකේ මම මොකක් හරි වෙන වැඩක හිටියේ මම ක්ලාස් එක ඉවරද කියලා දන්නෙත් නැහැ මේ සර් ඇහුවා නැතිලි කියලා කෙනෙක් ඉන්නවා යන්නේ නැද්ද කියලා. ඊට පස්සේ තමයි මම දන්නේ ක්ලාස් එක ඉවරයි කියලා. ඒ වෙනකොට මේ වැඩි උනන්දුවක් තිබ්බේ නැහැ ක්ලාස් එක අත يعني එක්සෑම් අතහැරලා දාලා වගේ හිටියේ. ඒ වුණාට පස්සේ මේ සර් අපේ ක්ලාස් එක පටන් ගත්තට පස්සේ තමයි BC වලට ටිකක් වමනාවෙන් වැඩ කරලා දැන් හොඳ මට්ටමක ඉන්නවා සර් නිසා. ඉතින් කියන්න තියන්නේ සර් හොඳ ගුරුවරෙක් ළමයිට කැපවීමෙන් උගන්වනවා සමහර ගුරුවරයෝ ඉන්නවනේ සර් මේ සල්ලි විතරක් අරගෙන සල්ලි වලට මැත්තේ වැඩ කරන එහෙම නෑ සර් හැම දිස්සෙම අපි ගැන හොයලා බලලා වැඩ කරනවද කියලා අහලා බලලා එතකොට පේපර් ක්ලාස් එක පටන් ගත්ත මම කිසිම පේපර් ක්ලාස් දැන් දෙක තුනකටම ගිහින් තියෙනවා මම අනිත් සබ්ජෙක්ට් දෙකෙත් සර් ක්ලාස් දෙක දෙක යනවා එනකොට BC වලට විතරයි එක ක්ලාස් එකට යන්නේ ඒ වගේ පේපර් ක්ලාස් ගත්තාම සර් ලියන්න වෙලාව දෙන්නේ නැහැ සර් ලියන්න ගත්තාම උත්තරේ විතරක් කියලා දෙනවා ඉතින් අපිට එහෙම වැඩකුත් නැහැ සර් පේපර් එක ලියන්න දීලා අපිට ලියන්න කොහොමද කියලා දීලා එතකොට ගොඩාක් උනන්දු කරනවා අපි ඉතින් මං හිතනවා මට BC වලට හොඳ රිසල්ට් එකක් තියේ කියලා මං ඉතින් කියන්න තියෙන ඉදිරියට සර්ගේ ක්ලාස් එකෙන් නංගි ක්ලාස් එකට අපි උදව් කරන්නම් මගේ පැතිරුන් මං අනුරාධපුරේනුත් නංගි නමල්ලා ගොඩක් ඉන්නවා මං සර්ට ජොයින් කරලා දෙන්න මට ඉතින් කියන්න තියෙන thank you සර් මෙච්චර දවස් අපිට දුන්නු ගුරුහරුකම් ඕදන් හැමදේටම ගොඩක් ස්තුතියි thank you මම සර්ගේ ක්ලාස් එකට ඇවිල්ලා මාස දෙකක් විතර වෙනවා කියන්න තියෙන්නේ පේපර් එක කර ටයිමින් එකදී ඉගෙන ගත්තේ සර්ගෙන් විතරයි එහෙනම් පේපර් එක ලියන ක්‍රම ඔක්කොම හුන්නා අනික සර් උගන්වන විදිහත් හොඳට තේරුණා එහෙනම් සර්ට ගොඩක් සර්ගේ ක්ලාස් එක ගොඩක් හොඳයි මම දවස් 3යි සර්ගේ ක්ලාස් ආවේ මං කලින් ගියපු ක්ලාස් එකක් මගින් නැතර කරා ඊට පස්සේ මේ තමයි සර් ක්ලාස් එක හම්බුනේ ඉතින් මේ ප්‍රශ්නකට උත්තරයක් ලියා ගන්න බැරුව හිටියේ සර් BC එපා වෙලා හිටියේ ඉතින් සර් තමයි මේ ප්‍රශ්න වලට ගොඩක් උත්තර ලිව්වා ඒ දවස් තුන ඇතුළත ඉතින් MCQ ගොඩක් කරා මේ 2019 20 පේපර් දෙකක් කරලා සර්ට එව්වා මේ ඉතින් සර් ඉදිරි කඩ කටයුතු ඔක්කොම සාර්ථක වෙන්න ඕනේ සර්ට දීර්ඝාෂම දෙන්න ඕනේ උත්සන්නයි සර් ඔව් සර්ගේ ක්ලාස් එකට මම ආවේ අර සෙමිනා එකක ලින්ක් එකක් දැකලා එතකොට මට වෙන BC ක්ලාස් එකකුත් තිබ්බා ඒ වුණාට මට මේ අර BC කියලා එහෙම ලොකුට ඔළුවේ තිබ්බෙත් නෑ සර් උත් ගන්නවා මට අර එච්චර මේ සබ්ජෙක්ට් එච්චර මට හුරු නෑ ඒක නිසා ඐ තින්ක් මේ අර BC නම් කොහොමත්තර ඒව මට ටිකක් කියා ගන්න අර අමාරු එකක් තිබ්බනේ අර පාලියෙම ඉතින් ඒ වුණාට සර්ගේ ක්ලාස් එකට ඇවිල්ලා සෙමිනා එක ඉවර වෙද්දී ආසි වුණා ඊට පස්සේ 100 කෝස් එකකට තමයි අපි ජොයින් වුණේ මම මේ මං හිතන්නේ මගේ යාළුව දෙතුන් දෙනෙක්වත් අරගෙන ක්ලාස් එකට ආවේ අර ක්ලාස් එකෙන්
එහෙම ඇවිල්ලා BC ගොඩක් හොඳට ඉගෙන ගත්තා විශේෂම දේ තමයි මම ඔය දැකපු හැම ක්ලාස් එකකදීම මම කලිනුත් ඒලෙවෙත් කරලා තියෙනවා මැත්ස් වලින් ඒ වුණාට ඒ කිසිම ගුරුවරයෙක් අර ළමයින් අතෑරෙද්දි ළමයින්ව අල්ලගෙන ඉන්න ට්‍රයි කරන්නේ නැහැ අර එයත් එක්ක ඉන්න ළමයි ටික තමයි එයා අරගෙන යන ට්‍රයි කරන්නේ හැම තිස්සෙම අර සර් එහෙම නෙමෙයි මම උනත් ක්ලාස් මගදී කීප සැරයක් මත්හැරියා එක්සෑම් කරන්නේ නැහැ මම මෙහි ඉන්නේ නැහැ කියන එකත් එක්ක ඒ වුණාට සර් හැම තිස්සෙම වුණා ඒ ක්ලාස් ආවෙ නැත්තේ ක්ලාස් එකට එන්න අර ඒ කීයේ ළමයි කර එක සැරයක් මතකයි සර් හැමෝටම මැසේජ් එකක් තිබ්බා මේ අර හොඳට මේ වැඩේ කරගෙන යන්න හැමෝටම මේක කරන්න පුළුවන් එහෙම ගුරුවරු මං හිතන්නේ නැහැ කොහේවත් ඔන්ලයින් ක්ලාස් ඇතුළේ ඉන්නවා කියලා මොකද ඇහැටවත් දැකලා නැති කෙනෙක් ගැන එහෙම දරුවෙක් මේ මගේ ළමයෙක් මම මේ ළමයාව උගන්වන්න ඕනේ කියන තැන එහෙම ගුරුවරු පරි අඩුයි ඉතින් සර් මම හිතන්නේ මටත් වඩා හොඳයි එහෙම බලද්දී ඉතින් මේ සර් හරි ලොකු තැනක ගුරුවරයෙක් වශයෙන් ඉන්නවා මම දැකපු හරිම හොඳ ගුරුවරයෙක් දක්ෂ ගුරුවරයෙක් ඉතින් ළමයින්ට පාඩම් කරගන්න ක්‍රම කියලා දුන්නා ඒවත් ගුරුවරු අතින් වෙන්නේ හරි අඩුවෙන් ඉතින් ඒවත් එක්ක බලද්දී සර් සෑහෙන්න ඉස්සරහින් ඉඳපු ගුරුවරයෙක් ආස දේවල් එක්ක ඉතින් එක්සෑම් එක ලියන මම හිතන්නේ හැමෝම නංගිලා මල්ලිලා වෙන්න ඕනේ ඒකම පොඩි කේසක් තමයි ඇත්තේ අපිට වැඩිය වැඩි මල් අය මොකද අපි එක්සෑම් එක ලියන්නේ ගොඩක් පස්සෙමේ ඉතින් යාළට මට කියන්න තියෙන්නේ යාළත් හැමෝම හොඳින් එක්සෑම් එක කරන්න ඒ වගේම තමයි ඒ ලෙවල් කියන එක නැතුව කවදාවත් මේ ලංකාව ඇතුලේ කෙනෙක්ට අර ව්‍යාපාරිකයෙක් වෙනවන් නම් ඒක අදාළ වෙන එකක් නැහැ. එහෙම නැත්නම් ඔයාලට හරි අමාරුයි ඉස්සරහට යන්න. ඉතින් ඒක නිසා තමයි අපි අද ආපස්සට අඩියක් තියන්න අපිට වෙලා තිබ්බේ. අපි එදා ඒක හරියට මේ හිතුවේ නැති නිසා. ඉතින් ඒක නිසා හැමෝටම මම කියන්නේ ඒ ලෙවල් මේ සැරේ ඔයාලට කරගන්න බැරි වුණු කෙනෙක් ඉන්නවනම් අත්තරින්න එපා ඊළඟ ශායියකේ හරි කරන්න මේ කාලේ තමයි ජීවිතේ වටිනම කාලේ මේ දවස් කවදාවත් ආපහු එන්නේ නැහැ ඉතින් ඒක නිසා ආපහු හරි කරලා මේ ලෙවල් තියෙන එක්සෑම් එක හොඳින් කරලා ඒ රිසල්ට් එක වලට ගොඩාක් වැදගත් වෙයි ජීවිතේ හැම තැනකදීම මොන තරම් ක්වොලිෆිකේෂන් තිබ්බත් මේ ලංකාව ඇතුලේ ඒ ලෙවල් කෙනෙක් නැත්තම් එතනින් එහාට යන්න හරි අමාරුයි ඉතින් ඒක තමයි මට එයාලට කියන්න තියෙන්නේ හැමෝම හොඳට ඉගෙන ගන්න හොඳට එක්සෑම් එක කරන්න හැමෝම විශ් කරනවා ස්පෙෂලි සර්ට මම ගුරුවරයෙක් විදියට සර්ගේ කැරියර් එක ඉස්සරහට යන්න ලැබෙන්නේ කියලා විශ් කරනවා ලංකාවේ අර නම ඇහුවම හැමෝගේම ඔළුවට එන දක්ෂ ගුරුවරයෙක් වෙන්න සර්ට විශ් කරනවා ඉතින් ඒක තමයි එකම සර් වෙනුවෙන් තියෙන විශ් එක දවසකදී ආපහු මෙහෙට එනකොට අර දිල්හාන් සී පත්‍රෙන කියනකොට අපේ පොඩි පරම්පරාවේ අය ඒ සර්ද ඒ සර් තමයි ලංකාවේ හොඳම BC සර් කියන තැන දකින්න තමයි හරි ආස. ඉතින් සර් ඇස්තකින් දකින්න එක දවසක් කරේනම් අපි හරි ආසයි ගුණවත් අනිවාර්යෙන්ම එන්න. සර්ට thank you very much ඉතින් සර්ගේ ජීවිතේ අනිවාර්යෙන්ම සාර්ථකත්වයෙන් සාර්ථකත්වයට පත් වෙන්න උත්සරණයි සර්. ලොකු දෙයක් ගත්ත ජීවිතේටත් ඒ වගේම ඉගෙන ගන්න හැම දෙයකටම සර්ගේ මේ මොටිවේෂන් එක ලැබුණා සර්ට ගොඩක් thank you ඒ වගේ මේ පන්තියේ ඉන්න හැමෝම BC වලට ලොකු රිසල්ට් එකක් දාලා සර්ට ගෞරව විශ් කරනවා සර්ට ගොඩක් pink ඇත්තටම මේ මට සර්ව හම්බුනේ මේ නංගි කෙනෙක් මට සර්ව ජොයින් කරලා දුන්නේ ඉස්සෙල්ලා මෙයා කිව්වේ මේ අක්කේ පේරාදෙනේ කැම්පස් එකේ සර් කෙනෙක් මේ ක්ලාස් එකක් කරනවා ඇත්තටම හොඳයි මේ ඔයා ඒ කියන්නේ ක්ලාස් යනවා නම් ඔයාට එක්සෑම් ළඟින්ද මේ සර්ගේ ජොයින් වෙන්න සර් හොඳ ගුරුවරයෙක් ඇත්තටම අපි මේ මාසේ මට මතක විදිහට අපි ඉස්සෙල්ලාම මාස 4ක් කෝස් එකට තමයි අපි ඇඩ් වුනේ සර් හින්දා ගොඩක් යාළුවෝ හම්බුණා ඇත්තටම යාළුවෝ නෙමෙයි සහෝදරයෝ ඉතින් හැම දෙයකටම සර් උදව් කරා ඒ වගේම හොඳට ඉගැන්නුවා ඇත්තටම හොඳයි සර් අපිට BC දැන් එච්චර ලොකු දෙයක් නෙමෙයි වගේ තේරෙනවා අනිත් විෂයන් දෙකත් එක්ක බලද්දි අපිට ලොකු කාලයක් තිබ්බ නෑ සර්ට මතක ඇති අපි කෝස් එක පටන් ගද්දි අපිට මේ කියන්නේ මාස 5ක විතර කාලයක් තමයි තිබ්බේ එක්සෑම් එකට අපිට ඒ කියන්නේ ස්වභාව ධර්මයක් නිකන් උදව් කරා වගේ ඇත්තටම සර් අපිට පෙබරවාරි වෙනකන් කල් ගියා අපි ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් ගත්තා සර් අපිට ඒ කියන්නේ උපරිමයෙන්ම
ඉගෙනුව ඇත්තටම ගුරු මුෂ්ටියක් තිබෙම නැහැ. සර් අපිට වෙලාවකට සහෝදරෙක් වගේ, වෙලාවකට තාත්තෙක් වගේ හැමදේම හැම උපදේශයක්ම දුන්නා. අපිට වෙන ප්‍රශ්නේ මොකද්ද එතන සර්? හැමදාම ඒ කියන්නේ හැම වෙලෙම උදව් කළා. සර්ටත් ලොකු කරදරයක් වුණා. ඉතින් මගේ යාළුවෝ ඔක්කොම සර්ත් එක්ක හිටියා. මට මම පෞද්ගලිකව දන්නවා අපිට සර්ව හොඳයි වගේ සර්ටත් හොඳ ළමයි වගේ ඇත්තටම හම්බුණා. ඇත්තටම සර් දෙමව්පියෙක්ට ජීවිතේ දෙන්න පුළුවන් වුණාට ගුරුවරයෙක්ට තමයි ජීවිතේ උගන්වන්න පුළුවන්. හැමෝටම හැමෝටම ගුරුවරයෙක් වෙන්න බෑ සර්. ඒ ගුරු භූමිකාවේ ඇත්තටම ප්‍රතිමූර්තිය. ඇත්තටම සර් කියන්න වචන නැහැ සර්. එච්චරකට හොඳයි සර්ට. සර්ට ඉදිරි ගමනට අපි හැමෝම සුබ පතනවා. ඒත් එක්කම සර් සර්ගෙන් වෙන්න ඕන යුතුකම අකුරටම ඇත්තටම ඉෂ්ට කරා. අපිට මේ තැන නෑ, මේ තැන නෑ, මේ තැන කියලා දුන්නේ නෑ කියලා කියන්න තැනක් ඇත්තටම නෑ. දැන් ඉතින් තියෙන අපේ වැඩේ සර් අපිට දුන්න දැනුමෙන් අපි උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ. ඉස්සරහට සර්ට ලෝයස්ලා සෑහෙන කට්ටියක් හම්බෙයි. අපි ඇත්තටම සර් දැක්කොත් සර් අපි දන්න හින්දා අපි සර්ත් එක්ක කතා කරන්න ඇවිල්ලා. මගේ යාළුවොත් එහෙම වෙයි කියලා මම හිතනවා. අපෙන් වැරදි වෙන්නේ නැති සර්ට, ඉස්තිදීම් වෙන්නේ නැති සමහර විට. සර් ඇත්තටම එහෙම අපිට වැරද්දක් කිව්වේ නැහැ කවදාවත්. සර් ඇත්තටම අපිට යාළුවෙක් වගේ. ඇත්තටම ස්තුතියි සර්. සර් හින්දා තමයි අපි මේ තැන ඉන්නේ. කොවිඩ් හින්දා ගොඩ ගුරුවරු ළමයි ඇතෑරියා. ඒ වුණාට සර් අපි ළඟින්ම හිටියා. ක්ලාස් එන්න නැත්තම් සර් අපිට මැසේජ් කරා. පෞද්ගලිකව මටත් මැසේජ් කරා. ඇත්තටම සර් ස්තුතියි. සර්ගේ ඉදිරි ගමන සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි වගේම ගොඩක් ළමයිගේ මේ කියන්නේ ප්‍රාර්ථනා ඉෂ්ට කරන්න සර්ට ශක්තිය ධෛර්ය වාසනා ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ සහෝදර සහෝදරියන්ට ගොඩක් ඒ කියන්නේ තමන් හිතන තැනට යන්න වාසනාව ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම සුපදනයි. මං ඇත්තටම සර්ගේ ඉස්සෙල්ලාම සර්ගේ කෝස් එකට තමයි ජොයින් වෙන්නේ. ඇත්තටම මේ මං කලින් බීසික් ක්ලාස් ගියේ නෑ. සර්ගේ ක්ලාස් එකට තමයි ඉස්සෙල්ලාම මං ජොයින් වෙන්නේ. ඇත්තටම සර් ගොඩක් හොඳ ගුරුවරයෙක්, සහෝදරයෙක් වගේ අපිත් එක්කම හිටියා. අපිට අපි මම දන්නේ නැති ගොඩක් දේවල් මට සර්ගෙන් ඉගෙන ගන්න පුළුවන් වුණා. ස්කෝලේ ගොඩක් නෝට් මේ මට අතපසු වුණා. ඒ වුණාට සර්ගෙන් ඒවා ඔක්කොම කවර් කරගත්තා මම. ඇත්තටම මට ක්ලාස් එකකින් යාළුවෙක් හම්බුණා. ඇත්තටම කොරෝනා හින්දා මම ගියේ අනෙක් ක්ලාස් වල ගුරුවරු ක්ලාස් නවත්වුවා. ඒ වුණාට සර් එහෙම කරේ නැහැ. මේ විභාගේ ළඟ වෙනකම්ම අපිත් එක්ක හිටියා. අපි වැඩ කරේ නැති වුණාම අපිට මැසේජ් දාලා අපි ගැන හොයලා බලවුවා. ඇත්තටම සර් ගොඩක් හොඳ ගුරුවරයෙක්. අපි වගේම තවත් ළමයි ගොඩකගේ ලංකාවේ ඉන්න ළමයි හැමෝගෙම වගේ ඇස් පාදන්න සර් ශක්තිය ධෛර්යය ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සර්ගේ ඉස්සරහා වැඩ කටයුතු වලටත් මම විශ් කරනවා. ඒ වගේම ක්ලාස් එකේ ඉන්න යාළු ඔක්කොටමත් එක්සෑම් එකේ බෙස්ට් රිසල්ට් දාන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you. මේ මං ගිය BC පන්තිවලින් මේක තමයි හොඳම පන්තිය. දැනට මං සාමාන්‍යයෙන් පන්තියක් ආස නැහැ. ඒ වුණාට මේකට තමයි ආසාවෙන් ආවේ. මේකෙදි ගොඩක් යාළුවෝ හම්බුණා මට, සහෝදරයෝ. ඒ වුණාට සර් සහෝදරයෙක් ඉගැන්නුවා අපිට. හොඳ හැමදේම තේරුණා. මේ BC කියන්නේ දැන් කෙනෙක් හොඳටම ලේසි වුණ විෂයක්. මං කරන අනිත් සබ්ජෙක්ට් එක බලද්දි BC දැන් ගොඩක් ලේසි. ඒකට වාක් කියන්න ඕනේ සර්. සර් සාමාන්‍යයෙන් ගුරුවරයෙක් නෙමෙයි සහෝදරේ. ඕන දෙයක් සර් කතා කරන්න පුළුවන්. අරත් බයින්නේ නැහැ. වචනකින් වරද්දක් කරන්නේ නැහැ. ඒ වගේම මේකේ ඉන්නවා මගේ ගොඩක් යාළුවෝ. හැමෝටම හොඳ රිසල්ට් එකක් දාන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සර්ගේ ඉස්සරහා වැඩ කටයුතු හොඳට කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.